Hello guys, welcome back to my YouTube channel. ඔයාලට හිතෙනවද ටිකක් නිදහසේ ඉන්න ඕනේ කියලා? එහෙමත් නැත්නම් යාළුවෙක් එක්ක චැට් එකක් දාන්න, ඇසයින්මන්ට් එකක් කරන්න, පොතක් කියවන්න මේ ඕනම තැනකට හොඳම හොඳ ප්ලේස් එකකට යමුද මාත් එක්ක? මේ තමයි බැරිස්ටා කැෆේ චේන් එකේ අලුතින්ම ඕපන් වුණ නුවරඑළිය අවුට්ලට් එක. ඔයාලට මෙතනින් කොෆි වගේම සැන්ඩ්විචස් වර්ග, කේක්ස්, බ්‍රවුනිස්, ක්‍රොසන්ට් වගේ ස්නැක්ස් වර්ග ගොඩක් ට්‍රයි කරලා බලන්න පුළුවන්. ඒ වගේම ලන්ච් එකක් ඩිනර් එකක් වුණත් ගන්න පුළුවන්. මෙනු එකේ තියෙන හැම කෑම වර්ගයක් වගේම ඩිස්ප්ලේ කරලා තියෙන නිසා ඔයාට සිලෙක්ට් කරගන්නත් හරිම පහසුයි. මේකේ ඉන්ටීරියර් එක වගේම අවුට්ඩෝර් සිටින් ඒරියා එකත් හරිම කම්ෆර්ටබල්. ඔයාලට ඕන නම් ගිටාර් එකක් ප්ලේ කරන්න, පියානෝ එකක් ප්ලේ කරන්නත් මෙතන අවස්ථාව තියෙනවා. යාළුවෝ කට්ටියත් එක්ක එනවා නම් පූල් ප්ලේ කරන්නත් පුළුවන්. අපි නම් මේ නිදහසේ ඉඳගෙන අපේ ඕඩර් එක එනකම් බලාගෙන ඉන්නවා ඉතින්. මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ෆොටෝස් ගන්නත් පුළුවන්. මේ තමයි අපේ සිලෙක්ෂන්ස්. අද මං මෙතනට ආවේ මේ ඉන්නේ මගේ දුව, එයාට පොඩි ට්‍රීට් එකක් දෙන්න. ඒ වගේම අපි දෙන්නා නම් මේ වගේ ලස්සනම ලස්සන ෆොටෝස් ටිකක් ගන්නත් අමතක කළේ නෑ. මේ ලොකේෂන් එක තියෙන්නේ නුවරඑළිය බදුල්ල ප්‍රධාන පාරේ. ඔයාලට හොයාගන්න අමාරු වෙන්නේ නෑ. මෙතනට ගියේ නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ගිහිල්ලා බලන්න. අපි දෙන්න නම් හරිම නිදහසේ ලස්සනම ලස්සන පැය කිහිපයක් මෙතන ගත කළා. හරිම සුන්දර මතක. මේ වගේ ලස්සනම ලස්සන වීඩියෝස් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ගිහින් එන්නම්. බයි බයි.